ඉතින් guys අද vlog එක ඉවරයි අද. ඒ කියන්නේ මිනිහල්ලේ vlog එක ඉවරයි. ඉතින් ලස්සනයි අතරම ලස්සන තැනක්. ගොඩක් ප්‍රසිද්ධ අඩුයි ඒක දැන් පොඩ්ඩක් ප්‍රසිද්ධ වීගෙන එනවා. FB එකේ ෆොටෝස් එරලා තිබුණා ගොඩක් මිනිහල්ල. ඉතින් කඩ එන්න එහෙම අවුලක් නැහැ. අවිල්ලා බලන්න ඉතින් මොකද උතුරු ගහලා යන්න එපා. අපි දැන් දවල්ට කන්න කියලා ආවා. කට්ටියම බඩගිනි වල සෙට් වෙලා අයගම ටවුන් එකේම තැනක් තියෙනවා. මෙන්න මේ වගේ ඒ කියන්නේ අයගම පොළ තියෙනවා. පොළට ඉස්සරහින් ඉතල රයිස් කඩයක් තියෙනවා. ඉතින් ඕගොල්ලොත් එනවනේ කෑම හැමදේම සෙට් කරගන්න පුළුවන් එතන. කිසිම අවුලක් නැහැ. ගොඩක් කෑම කඩ අඩුයි අද පොය දවස් නිසා.